මාකට් ඕපන් වෙන්න තව පැයක කාලයක් තියෙද්දි මේ මොහොත වෙනකොට බිට්කොයින් ප්‍රයිස් එක නැවත ස්ලෝ රිකවරි එකකට යමින් තියෙන බව පේනවා. 30,200 ඉඳලා 30 මේ සයිඩ්වේස් ගියපු මූව් එක 30,300 වගේ ඉඳලා දැන් 600 දක්වා ප්‍රයිස් එක රිකවර් වෙලා තිනවා. බිට්කොයින් ප්‍රයිස් එක හැබැයි mostly සයිඩ්වේස් ගියේ මේ වාර පේන්නේ 15 minute chart එක අපි hourly බැලුවොතින් hourly chart එකේ මේ පැය ගණනාවම මේ පැය දවසකට ආසන්න කාලයක් සයිඩ්වේස් ගිය බව පේනවා. මේ දැන් තමයි ප්‍රයිස් එක ආපහු රිකවර් වෙන්න උත්සාහ කරන්නේ. ඒ බිට්කොයින් ප්‍රයිස් එක. ඒතකොට ක්‍රිප්ටෝත් mostly sideways. ක්‍රිප්ටෝ වල දැනට ලොකු moves තිබෙන්නේ නැහැ. බලමු මේ මොහොතේ මම කලින් කිව්වා first video එකේ වගේම මේ weekend එක aggressive weekend එකක් විය හැකි. ඉදිරියේදී අපිට බලන්න පුළුවන් තත්ත්වය කොහොමද කියලා. මේ මොහොත අපි බැලුවොත් futures market එකේ තත්ත්වය futures market එක green futures market එක ජූනි මාසේ stocks වල pump එක නැත්නම් ඒ excitement එක ජූලි වලට දැනට පේනවා අපිට ජූනි වල ඉඳලා ජූලි වලට තරම් තියෙන බව. European market එකත් ප්‍රශ්න මැද්දේ කොහොම නමුත් මේ inflation issue එක මැද්දේ perform කරපු බව CNBC කියනවා. European stocks post gains 8.8% for the first half despite rate rises and banking crisis. මේකත් හොඳ තත්ත්වයක්. ඉතින් stocks ඔලුව උස්සලා ඉන්නවා කියන එක ක්‍රිප්ටෝ වලට හිතකර තත්ත්වයක්. bonds ඔලුව උස්සුවොත් තමයි ක්‍රිප්ටෝ වලටත් ඒක නරක තත්ත්වයක් එන්නේ. stocks මේ වගේ දැන් European market එක strong, Asian market එකත් recover වෙමින් යනවා. US market එක extremely strong බව පේනවා ජූනි මාස විශේෂයෙන්. මේ තත්ත්වය තාම හොඳයි. නමුත් දැන් US වල ඊයේ පොඩි ප්‍රශ්නයක් ආවා. ඒක තමයි මේක student loan case එක. මේක ජනාධිපති බයිඩන්ගේ රජය යෝජනා කරා සෑම ශිෂ්‍යයෙක්ගේම තියෙන student loans වලින් ඩොලර් 20,000ක් ණය සහනයක් නැත්නම් ඒකේ ණයක් කපා හරින්න ප්‍රොපෝසල් එකක්. මේක ඩොලර් බිලියන ගානක රජයට වැය වෙන වැඩක්. නමුත් අවසානයේ සුප්‍රීම කෝර්ට් එක විසින් මේ යෝජනාව ප්‍රතික්ෂේප කළ බව නැත්නම් මේක නඩුවක් ඇහුණා. නඩුවෙන් බයිඩන් පරාද බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. ඉතින් ඒකෙන් වෙන්නේ මේ කොවිඩ් කාලේ ඉඳලා අවුරුදු 3ක් නවතලා තිබ්බ ස්ටුඩන්ට් ලෝන් එක නැවත ශිෂ්‍යයන්ට මේ ස්ටුඩන්ට්ස්ලාට යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලාට ගෙවන්න පටන් ගන්න සිද්ධ වෙනවා. ඉතින් දැන් ඉන්ෆ්ලේෂන් එක නිසා පීඩාවට පත් වෙච්ච ආර්ථිකයේ වැටීම නිසා පීඩාවට පත් වෙච්ච අයට තියෙන සීමිත මුදලින් දැන් අවුරුදු 3කට පස්සේ තවත් එක්ස්පෙන්ස් එකක් එනවා. ඒ කියන්නේ ස්ටුඩන්ට් ලෝන් වාරිකේත් මාසපතා ගෙවන්න. මේවා දන්නවා ස්ටුඩන්ට් ලෝන් දැන් මෙහි 12 වෙනි පන්ති ඉස්කෝලේ අවසාන A levels වෙනකන් කියලා කියමුකෝ අපි. සාමාන්‍යයෙන් නොමිලේ අධ්‍යාපනය ලැබිය හැකි. එතනින් එහාට විශ්වවිද්‍යාල අධ්‍යාපනය නොමිලේ ලැබෙන්නේ නැහැ. විශ්වවිද්‍යාල අධ්‍යාපනය ලබන්න ඔයාලට සල්ලි නැත්තම් ඔයාට ස්ටුඩන්ට් ලෝන් එකක් ගන්න පුළුවන්. ස්ටුඩන්ට් ලෝන් ඇමරිකාවේ මම දන්නේ දන්න කෙනෙක් ඉන්නවනම් අප්ඩේට් කරන්න අපිව. කැනඩාවේ කලින් තිබ්බා එකේ පොඩි ඉන්ට්‍රස්ට් එකක් charge කරනවා පොඩි එකක් සාපේක්ෂව. නමුත් දැන් අපි ඉන්න ප්‍රොවින්ස් එකේ මම හිතනවා කැනඩා සියලු ප්‍රොවින්සස් වල ස්ටුඩන්ට් ලෝන් ඉන්ට්‍රස්ට් එකක් charge කරන්නේ ඩොලර් 1000ක් ගත්තොත් ගෙවන්නත් ඕන 1000 විතරයි. ඒකත් ඩිග්‍රී එක ඉවර වෙලාම අවුරුද්දක් හරි මාසයක් හරි කාලයක් දෙනවා ජොබ් එක හොයාගන්න. ඊට පස්සේ තමයි ඔයා ගෙවන්න පටන් ගන්න ඕන. ඒ වගේ තත්ත්වයක් තියෙනවා. ඒකට කොස්ට් එක විතරයි. හැබැයි යුනිවර්සිටිස් ෆ්‍රී නෑ. ඉතින් ඒ නිසා ළමයින්ට කැම්පස් ගියන් පස්සේ ආයි වෙන වැඩවලට යොමු වෙන්න බෑ. එයා කැම්පස් එකේ වැඩේ කරන්න ඕන, ඩිග්‍රී කරන්න ඕන, ෆ්‍රී ටයිම් එකේ වර්ක් කරන්න ඕන. පේරන්ට්ස්ලා මේ උදව් කරන එකත් ටිකක් අඩුයි. ඔයා දන්නවා මේ කල්චර් එක. එතකොට ළමයා 18න් පස්සේ ඉන්ඩිපෙන්ඩන්ට් එයා කැම්පස් යන්න ඕන. ඊට පස්සේ එයා නවතින තැන ඊට පස්සේ කෑම බීම වියදම් ස්ටුඩන්ට් ලෝන් එකනුත් යම් ප්‍රමාණයක් හම්බ වෙනවා. නමුත් මදි ප්‍රමාණය පාර්ට් ටයිම් ජොබ් එකක් කරලා earn කරගන්නවා. එතකොට ළමයින්ට වෙන ඒවට යොමු වෙන්න කාලය නැහැ. මෙහි දේශපාලනය සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු වෙන්නේ නැහැ. දේශපාලනයේ සිස්ටම්ස් ඒවා යනවා එහෙමම. එතකොට අධ්‍යාපනය ලැබෙන අයට තියෙන ගිහිල්ලා ඉගෙන ගන්න ඊට පස්සේ කන්න බොන්න හම්බ කරගන්න ඕන. රයිට්. එතකොට හැමෝම ආර්ථිකයට දායක වෙනවා. ශිෂ්‍යයා පවා ඉගෙන ගන්න ගමන් ආර්ථිකය ගොඩනගන්න දායක වෙනවා. පාර්ට් ටයිම් ජොබ්ස් කරනවා. කැෂියර් කෙනෙක් වෙන්න පුළුවන්. වේටර් කෙනෙක් වෙන්න පුළුවන්. මොනවා හරි කරලා කොහොම හරි සල්ලි හොයා ගන්න ඕන. දෙමව්පියන්ගෙන් සාමාන්‍ය සහයෝගය ලැබෙනවා අඩුයි. එතකොට ඒ මදිපාඩුව තමයි ස්ටුඩන්ට් ලෝන් එකක් ගන්න. ඕක ගොඩක් අය දැන් ඩොලර් ලක්ෂේ හමාර ණය වෙලා තියෙන අය
මේ සහනය ලොකු සහනයක් විය හැකිව තිබ්බා. නමුත් ඒක කරන්න ගියොත් ඇමරිකානු ආර්ථිකය කඩා වැටෙන්න පුළුවන් කියලා සුප්‍රීම කෝට් එක ඒක නවත්තලා තිනවා. ඉතින් මේක ඩිරෙක්ට්ලි ක්‍රිප්ටෝ වලටත් බලපානවා. මිනිස්සුන්ගේ අතේ තියෙන ෆ්‍රී මනි අඩුවීම ක්‍රිප්ටෝ වලට ඉම්පැක්ට් එකක් කළ හැකි ඉදිරියේදී. වර මතකයි ෆ්‍රී මනි වැඩි කාලේ කොහොමද මාකට්ස් ගියේ කියලා කොවිඩ් කාලේ. ඒ කාලේ මාකට්ස් බූම් එකකට ගියා හේතුව ෆ්‍රී මනි අතේ ගැවසෙනකොට මිනිස්සු ක්‍රිප්ටෝ වලින් ගේන්ස් ගන්න කියලා ක්‍රිප්ටෝ වලට සල්ලි දානවා. මේ තත්ත්වය ඒක ඒ තරම් සතුටුදායක තත්ත්වයක් නෙවෙයි. ඉදිරියේදී මේක විපාක දකින්න ලැබෙවි. මේ පේන බිට්කොයින් වල වීක්ලි හයිකනාෂි charts. හයිකනාෂි කියන්නේ කැන්ඩල් වර්ගයක්. හැබැයි කැන්ඩල්ස් ටික අපි නෝමල් බලලා පුරුදු ඒවා නෙමෙයි. මේකේ කැන්ඩල්ස් වෙනස් තරමකට. එතකොට මේ chart එකේ මේ content creator කියන දේ තමයි previous bull run එක 2021 ඒ bull run එකේ මේ white arrow එකක් දාලා තියෙන major bullish move එක තුන්වෙනි රැල්ල පටන් ගන්න කලින් තව පුංචි bull runs දෙකකට ගියපු බවම වම් පැත්තේ පහළ 1 සහ 2 විදිහට තියෙන්නේ. ඒ හයිකනාෂි chart එකේ සම්පූර්ණ candles සියල්ලම green අවස්ථාව. එතකොට එවැනි අවස්ථා දෙකකට මේජර් මූව් එකට කලින් ගිය බව. එතකොට දකුණු පැත්තට ආපුවොත් මෙවර බොටම් එකේ ඉඳලා මේ වෙනකොට ඒ පළවෙනි green moves දෙකම complete කරලා අවසానයි. දැන් consolidation එකකින් break වුණා විතරයි. මේ සුදු arrow එක අවසාන සුදු arrow එක දකුණු පැත්තේ අර move එක continue කරොත් මේ වාර 1,50,000 දක්වා මෙවර bitcoin move විය හැකි බව තමයි මේ හයිකනාෂි chart එක use කරලා bitcoin weekly chart එකෙන් trade guard මෙතන කියන්නේ. ඉතින් ලස්සන comparison එකක්. මේ Twitter එකේ වැදගත්කම එකයි සාමාන්‍යයෙන් අපි හැමෝටම මේ හැම තැනම ඇනලයිස් කරන්න තියෙන chance එක කාල වේලාව අඩුයි. නමුත් මෙවැනි අය full time මෙවැනි analysis කරලා දාන එකෙන් ලස්සන picture එකක් මේ asset සම්බන්ධයෙන් අපිටත් ගන්න පුළුවන්. 2023 වර්ෂයේ පළවෙනි ඊයෙන් අවසන් වෙච්ච පළවෙනි අර්ධයේ විතරක් මිලියන 656ක හයක් නැති වුණ බව ක්‍රිප්ටෝ හැක්ස් වලින් ස්කෑම්ස් වලින් සහ රග් පූල් මේ වචන තුන ඔයා දන්නවනේ ස්කෑම්ස් රග් පූල් සහ හැක්ස් හැක් කරනවා කියන්නේ බලෙන් අපේ කම්පියුටර්ස් වලට නැත්නම් ක්‍රිප්ටෝ නෙට්වර්ක්ස් වලට ස්කෑමර්ස්ලා කඩා වැටෙන එක නැත්නම් කඩාපාත් වෙන එක. ස්කෑම් එකක් කියන්නේ යම් රැවටීමකට භාජනය කරන එක. රග් පූල් එක කියන්නේ ඉන්වෙස්ටර්ස්ලාගේ සල්ලි අරගෙන හොරෙන් පයින් එක රග් පූල් එකක් කියන්නේ ඒක. මේ සියලු දේවල් වලින් 600 මිලියන 650ක් නැති වුණ බව වාර්තානයක බ්‍රේක් ඩවුන් එකක් දාලා තිබ්බා. මේ තියෙන්නේ H1 2023 කියන්නේ Jan to June total losses මිලියන 651යි. ඒ අතරේ attacks 471යි, phishing scams 108යි, rug pulls 75යි බව සඳහන් වෙනවා. personally trader කෙනෙක් මේ වගේ scams වලට phishing attacks වලට යොමු ගොදුරු විය හැකි. ඒ නිසාම තමයි මමත් පාවිච්චි කරන්නේ VPN සර්විස් එකක්. මේ තියෙන්නේ මම පාවිච්චි කරන VPN සර්විස් එක. මේක මම පාවිච්චි කරන අවශ්‍ය නම් link එක තියෙනවා YouTube video description box එකේ. ඒකෙන් ගියොත් channel එකටත් commission එකක් තියෙනවා. අර channel එකට උදව් කරන්න පුළුවන්. 2 year plan එක $163ක discount එකක් තියෙනවා. වගේම 1 year plan එක 58ක discount එකක් තියෙන බවත් සඳහන් වෙනවා. interested නම් VPN සර්විස් එකක් දාගන්න. ඔයාගේ protection එකට හොඳයි. interested නම් description box එකේ තියෙන link එකකින් ඔයාලට යන්න පුළුවන්. BlackRock වගේම Fidelity වගේම ARK Invest වගේ නම් අරුණු කොට තවත් නම් හතරක් විශේෂ වශයෙන් සඳහන් වෙනවා Bitcoin spot ETF වලට apply කරපු ඒව තමයි Wise Origin Bitcoin Trust කියන්නේ එකක්. අනිත් එක Wisdom Tree Bitcoin Trust එක, අනිත් එක Vanek Bitcoin Trust එක, අනිත් එක Invesco Galaxy Bitcoin ETF එක. මේ ආයතන හතරත් Bitcoin ETF apply කරා. නමුත් මේ සියල්ලම ප්‍රමාණවත් මදි කියලා SEC එකෙන් ඊයේ දවසේ රිජෙක්ට් කරා. ඒක තමයි price drop වෙන්නත් ගොඩක්ම හේතුව උනේ. එතනින් අපි මෙන්න මේකට මේ root දාලා තියෙන Bitcoin 4 year cycle එක බලන්න. මේ 4 year cycle එක අනුව Bitcoin moves වල bear markets වල bottoms ටික ඔක්කොම මේ පහළ තියෙන රතු dot තුන ඔයාලට පේනවනේ. ඒ එක halving cycle එකේ bottoms තුනම almost සමපාත වෙලා තිනවා මේ halving cycle එකේ. වගේම all time highs බැලුවොත් එම මෙවර සහ පසුගිය all time highs සියල්ල
එකම තැනකට බිට්කොයින් නෙට්වර්ක් එකේ බිට්කොයින් halving cycle එකේ almost සමාන්තර blocks වලට සමපාත වෙලා තියෙන බවත් පේනවා. first halving එකේ all time high එක $10 reach කරලා තියෙනවා දහල වශයෙන්. දෙවෙනි halving එකේ all time high එක $10,000 සහ තුන්වෙනි halving එකේ all time high එක ලක්ෂ reach කරේ නෑ 70,000 වගේ reach කරා. ඉතින් මේකේ පොඩි pattern එකක් පේනවා. දැන් ඊට පස්සේ උඩ මුදුනේ ඉඳලා වම් පැත්ත බැලුවොත් bitcoin halvings ටිකත් almost සමපාත වෙලා තිනවා. first halving එක නම් ටිකක් පැනලා මේ කොළ පාට dot එක. second halving එක හරියටම මැද්දට set වෙලා තිනවා. third halving එක ඊට කලින් නමුත් මේවත් අර එකම zone එකකට ගානට සමපාත වෙලා තියෙන බව තියෙනවා. දැන් ඊළඟ halving එක තව දින 300යි. එතකොට මේ orange line එක නැවතිලා තියෙන්නේ මේ වම් පැත්තේ bottom එකේ. එතන ඉඳලා මේ දකුණු පැත්තේ halvings කියන area එකට ඉතුරු දින 300 දී සේන්දු වීමට නියමිතයි. මේ සියල්ල පොඩි pattern එකකට සිද්ධ වෙන බව පේන්න තියෙනවා. ඉතින් එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු බලමු.